මේ පෙපර් ස්ප්‍රේ ගන්න එපා එකපාරට ගිනි ගන්න මොනවද ඒ ඇත්තට මං දැන් නැන්දා ඔයා දන්නේ නැත්තම් කට්ටි එන්නේ නැහැ කියලා ඇයි උඹ කොණ්ඩිය හදාගෙන ඉන්නේ හරි දෙන්න හැපි බර්ත්ඩේ පිහියා හරි පිහියා එනවා වරුණ ඇතුළේ ඉඳි පිහියා එන්නකෝ ධාරක ඔයලා ඇඟිලි ඉන්නේ ගියාන වේටර්ස් කොහෙද කොහෙද හැපි බර්ත්ඩේ නැන්දි එයා ගොඩාක් සර්ප්‍රයිස් වෙලා ඉන්නේ කට්ටිය දැකලා එයා ගොඩාක් එක්සයිට් වෙලා ඉන්නේ